යුනි පොත් අතරට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. මා කියවූ තවත් රසවත් පොතක මතක ඔයාලා එක්ක බෙදා ගන්නයි මම අද ඇවිත් ඉන්නේ. මම අද කතා කරන්න යන්නේ සමාජ මාධ්‍ය තුල අතිශයින්ම ජනප්‍රිය වුණු ලේඛිකාවක් වන මල්ෂි එන් ප්‍රනාන්දු ලේඛිකාව විසින් රචනා කරන ලද සුදු පාට සපත්තු කෘතිය ගැන. මේ ජීවිතය හරියට චක්‍රයක් වගේ. ඔරලෝසුවක් පසුපස තියෙන දැතිරෝධ සියල්ලම එකතු වෙලා ඔරලෝසුවේ කටු කරකවනවා වගේ අපට හමුවන අප ඇසුරු කරන මිනිසුන් සහ අප විසින් සිදු කරන කුඩා කුඩා ක්‍රියාවන් මතින් දිව යන චක්‍රයක් තමයි මේ ජීවිතය කියන්නේ. ඇතැම් වෙලාවක මේ ජීවන චක්‍රය තුළ අපි කාගෙම හරි භාවිතයට ගැනෙන කුඩා දැතිරෝධයක් වෙන්නට පුළුවන්. අප දැනුවත් හෝ නැදනුවත්ව අපි කවුරුන් විසින් හෝ භාවිතයට ගන්නට පුළුවන්. සුදු පාට සපත්තු කියන්නේ අන්න ඒ විදියට තව කෙනෙක්ගේ භාවිතයට ගැනුණු දැතිරෝධ බවට පත්වන මිනිසුන් සහ තමා විසින් දැනුවත්ව හෝ නොදැනුවත්ව සිදු කළ ක්‍රියාවන්හි ප්‍රතිඵල වලට යලි යලිත් මුහුණ දෙන්නට සිදු වුණු මිනිසුන් පිළිබඳ ලියවුණු කතාවක්. මේ කෘතිය ඇතුලේ මල්ෂි විසින් රචනා කරන ලද පෙර කෘතීන්හි අපට හමු වුණු හුරු පුරුදු චරිත දෙකක් හමු වෙනවා. මේ කෘතිය ආරම්භ වන්නේ එම චරිත දෙකෙන්. ඔවුන් අපට ඉතාමත් හුරු පුරුදු චරිත. ඉතින් ඔවුන්ගෙන් ආරම්භ වෙන මෙම කෘතිය දිව යන්නේ දාම ඝාතකයෙකු පසුපස හමා යන පරීක්ෂණයක් වටයි. මෙම ඝාතන දාමයේ තියෙන විශේෂත්වය තමයි සෑම මරණකරුවෙක් අසලින්ම සුදු පැහැති සපත්තුවක් හමු වීම. මරණකරුට මරණයට පෙර මේ සුදු පැහැති සපත්තුව හමු වෙනවා. ඉතින් මේ සුදු පාට සපත්තුවත් මේ දාම ඝාතනයත් අතර තියෙන සම්බන්ධය මොකක් වෙන්න පුළුවන්ද? මේ කෘතියේ පසුපස මෙන්න මෙහෙම සඳහන් වෙනවා. තවත් සපත්තුවකුත් එහි සිට හමු වුණි. ඒ අනුව දෙවැනි, තුන්වෙනි, සිව්වෙනි සහ පස්වෙනි මරණවලදී එකිනෙකට සුළු වෙනස්කම් සහිත වර්ගවලින් යුතු භාවිතා නොකළ කාන්තා සපත්තු දෙක බැගින් හමුව තිබිනි. සරත්ගේ මරණයේදී හමු වූයේ පස්වෙනි මරණයේ දකුණු කකුලට ගැලපෙන සපත්තුවේ අනෙක් සපත්තුව පමණි. ඒ අනුව ඝාතනයේ අවසන්දයි සැකයක් සියල්ලන් තුල හටගෙන තිබිනි. උක්ත දිනයට ආසන්න දිනවලදී අදාළ පුද්ගලයන්ගේ නිවෙස් වලට විවිධාකාරයෙන් එම සපත්තු ලැබී තිබිනි. එම පුද්ගලයන් අතුරින් හුදකලා වූවන් නොවූයේ අමල් සහ ගයානි පමණි. ඒ දෙදෙනාටම පාසල් මාර්ගයෙන් එම සුදු සපත්තු ලැබී තිබිනි. ඒ සියල්ල අනාවරණය වූයේ ඝාතන කිහිපයක් සිදු වූ පසුය. මරණ සියල්ලම ඒකාකාරීය. ඒ සියල්ලේදීම අදාළ පුද්ගලයන්ට යම්කිසි රෝගී තත්ත්වයන් කිහිපයක් තිබී තිබේ. මේ යන මොහොතේ වුන් හුදකලාව සිටියෝය. මරණය සාහසික හා මිලේච්ඡය. සියල්ලන්ම දැඩි වේදනාවක් විඳ තිබෙන බව වෛද්‍ය පරීක්ෂණ වලින් සහතික වී තිබිනි. මේ මරණවල තියෙන තවත් එක් විශේෂත්වයක් තමයි මේ මියගිය මරණකරුවන් සියලු දෙනාම එකම මිතුරු කැලක මිතුරන්. මේ එකම මිතුරු කැලක මිතුරන් මේසා කුරුරු විදියට ඝාතනය කරන්නට, මේසා කුරුරු මරණයක් අත්වන්නට හේතුව මොකක් වෙන්නට පුළුවන්ද? මේ ජීවිතය තුළ මිනිසුන් සිතා හෝ නොසිතා කරන ක්‍රියාවන්හි ප්‍රතිඵල කවදාම හෝ දවසක යලිත් අත්විඳින්නට වනවාමයි. මං හැමදාම කියනවා වගේ මිනිසුන් නෙලාගන්නේ ඔවුන් වපුරන බීජයෙහි ඵලය. ඉතින් අපි අමතක කරන්න නරකයි අපේ ජීවිත කාලය තුළ අපි දෙයක් කරොත් එහි ප්‍රතිඵලය එහා සමානව හෝ ඊටත් වැඩියෙන් කවදා හරි දවසක අපිට අත්විඳින්නට වනවා කියන එක. ඉතින් මේ කෘතිය හරිම අපූර්වයි, හරිම රසවත්. ඒ වගේම අපිව රවට්ටලා අවසානයේ අපිව වික්ෂිප්ත කරවනවා. ලේඛිකාවගේ එම හැකියාව නම් අතිවිශිෂ්ටයි. ඉතින් ලේඛිකාවගේ මේ අපූර්ව දක්ෂතාවය මේ කෘතියේ වටිනාකම තවත් වැඩි කරලා තියෙනවා. ඊටමත් අපූර්ව රචනා ශෛලියක්, ඒ වගේම සිතාගත නොහැකි අන්දමේ පාඨකයාව නොමග යවන, පාඨකයාට විටක බලාපොරොත්තු දෙන වගේම තවත් විටක පාඨකයා රැවටුණු බව හඟවන කතාවක්. මේ කෘතිය ඇතුලේ මම දකින එකම අඩුපාඩුව තමයි මෙහි පරිච්ඡේද වෙන් කිරීම. මේ පරිච්ඡේද වෙන් කිරීමේදී ලේඛිකාව
අතීත සහ වර්තමාන සිදුවීම් වෙන්කොට හඳුනාගත හැකි පරිදි වෙන් කරා නම් මේ කෘතියේ රසය තවත් වැඩි වන්නට තිබුණා. මම හිතනවා සමහර විට ලේඛිකාව එහෙම කරන්නේ නැත්තේ මේ කුතුහලය තවත් වැඩි කිරීමේ අරමුණින් වෙන්නට පුළුවන්. ඒ වගේම මේ කෘතිය ඇතුලේ ඉතාමත් රසවත් සහ දැනුමේ සුපෝෂිත විස්තරාත්මක කරුණු කිහිපයක්ම දක්වලා තියෙනවා. ඒ විස්තරාත්මක කරුණු කෙතරම් රසවත් වුණත් ඇතැම් විට මේ කතාවේ ගලා යෑමේ වේගය මන්දගාමී කරන්නට එම කරුණු හේතුවක් වෙලා තියෙනවා. ඉතින් ඉතාමත් රසවත් කෘතියක් රහස් පරිචය කතා කියවන්නට අභිරහස් කෘති කියවන්නට කැමති වික්ෂිප්ත වන අවසානයකට කැමති ඔබත් මේ රසවත් කෘතිය කියවයි කියලා මම බලාපොරොත්තු වෙනවා. සුදු පාට සපත්තු අවසානයේ හිතාගත නොහැකි අවසානයක් ලබා දීලා අපිව උස්සල පොළවේ ගහපු තවත් එක් කෘතියක්. ඉතින් මං ආයෙමත් දවසක මේ වගේම රසවත් හරි අපූර්ව කෘතියක මතක අරගෙන ඔයාලා මුණ ගැහෙන්න එන්න. එතකන් ඔයාලා හැමෝටම ස්තුතියි.